ආයුබෝවන් දායක ප්‍රේක්ෂක හිතවතුනි හිතවතියනි අපි ඔබට ඊයේ සඳහන් කළ පරිදි අපේ රටේ විවිධ ප්‍රදේශවල සැඟවී සිටින විවිධ නිර්මාණ ශිල්පීන් සහ ඔබ යා කරන සුදුරු සිනාවත රැඳුණු නවාතැන සුසුම් දනව්ව අපේ YouTube නාලිකාවේ සෞන්දර්යාත්මක වැඩසටහන සමගින් මේ ආකාරයෙන් අපි කතාබහ යෙදෙන්න සූදානම් වන්නේ. අද අපේ කතාබහට අප සමග එකතු වන්නේ ගීත රචක රණසිංහ අක්මිමන මහත්මයා. එතුමා විවිධ තේමාවන් ඔස්සේ මව්ගුණ ගීත, ආදර ගීත, දේශපාලනය පිළිබඳ, ඒ වගේම මිනිසුන්ගේ ජීවිතවල දුක්ඛාන්තයන්, ඛේදවාචකයන් පිළිබඳව ගීත රචනා කරන ගීත රචකයෙක්. අපි කෙලින්ම එතුමා සමග කතාබහට පිවිසෙනවා කොයි ආකාරයෙන්ද මේ ශ්‍රේෂ්ඨයට ප්‍රවිෂ්ඨ වුණේ සහ එතුමාගේ නිර්මාණ පිළිබඳව එතුමාගෙන්ම අහලා දැනගන්නයි සූදානම් වන්නේ. අප සමග සිටිනවා රණසිංහ අක්මිමන ගීත රචකයා. හොඳයි රණසිංහ මහත්මයා, කොයි ආකාරයෙන්ද ඔබතුමන් මේ ගීත රචනා ශ්‍රේෂ්ඨයට පිවිසෙන්නේ සහ ඔබතුමන් මේ කාලය තුල කර තිබෙන නිර්මාණ මොනවාද සහ ඒ පිළිබඳව මම විචාරයක් ඔබතුමාගෙන්ම හඬින් දැනගන්නට අපි කැමතියි. බොහොම ස්තුතියි. ආයුබෝවන් ජනත් කුමාරසිංහ මහතාණනි. විශේෂයෙන්ම මම ස්තුතිවන්ත වෙනවා සුසුම් දනව්ව ඔබේ YouTube නාලිකාවට මට ආරාධනා කිරීම සම්බන්ධව. සුසුම් දනව්ව මං හිතන්නේ මිනිස්සුන්ගේ සුසුම් යන්නේ අදහස් කරාම අපිට මේක වේදනාවේදී සතුටේදී මේ සුසුම අපෙන් මුදා හැරෙනවා. එතකොට මේ සුසුම් දනව්වට ආරාධනා කළේ මගේ ගීත රචනා සම්බන්ධව ඔබ යම්කිසි අධ්‍යයනයක් කරලා ඇති. ඒකට අවස්ථාවක් දෙන්න කියලා මම හිතනවා. ඉතින් ඒක සතුටින් බාර අරගෙන මම මේකට පැමිණියා. එතකොට මේක විශාරද ප්‍රියන්ත වීරකෝන් මහත්මයාත් මම මේ අවස්ථාවේදී සිහිපත් කරන්න ඕනේ. මොකද මගේ මේ ගේය පද රචනාවල ගැයුම්කරු සංගීත නිර්මාපකයා වශයෙන් කටයුතු කළේ ප්‍රියන්ත වීරකෝන් මහත්මයා. ඔහු සංගීතය පිළිබඳව ඔහු අධ්‍යයනය කරමින් පර්යේෂණය කරමින් ඔහු අලුත් දෙයක් මිනිසුන්ගේ ඒ කියන්නේ ඒ සියුම් තැන් වලට මියුසික් වලින් ගිහිල්ලා රිංගලා ඒ නාද රට මතු කරමින් ඔහු යමක් කරන්න උත්සාහ කරන නව පරපුරේ සංගීතඥයෙක්. මම හිතන්නේ සමාජය තුල ඔහුට ප්‍රචලිත මහා ඒ යන්න තියෙන ඉඩ කඩ අඩු එක බොහොමයක් අයට සිද්ධ වෙලා තියෙන දෙයක්. ඉතින් මම කැමතියි විශේෂයෙන්ම මේ සංවාදයේ ඔබතුමන්ට නැවත අවස්ථාවක් මෙයා කරන්න. ඔව්, ඔබ සඳහන් කළ ආකාරයට ඔබේ ගීත අපි දන්නවා ගී පදමාලා වලට තනු යොදා සංගීත නිර්මාණය කොට ඒවා ගීත බවට පත් කරමින් ගායනා කළ විශාරද ප්‍රියන්ත වීරකෝන් මහතාත් පසුවට අපි මේ සංවාදයට එකතු කරගන්නට බලාපොරොත්තු වුණා. නිර්මාණ පිළිබඳව සංගීතමය භාවිතව කොයි ආකාරයෙන්ද සිදු කළේ කියලා විග්‍රහ කරලා බලන්නට. අපි කැමති ඔබ ලියු ගීත අතරින් මම හිතන්නේ විවිධ තේමාවන් ඔස්සේ ගීත ලියුණා. මව්ගුණ ගීත ලියුණා, මිනිසුන්ගේ වේදනාවන් පිළිබඳව ලියුණා, දේශපාලනය පිළිබඳව ලියුණා. අපි මුලින්ම මම හිතන්නේ මව්ගුණ අපිට අමතක කරන්නට බැරිම ගුණ වැයුමක් සහ ඔබ ලියු මව්ගුණ ගීතයක් පිළිබඳව මුලින්ම කතා බහට ලක්වන්නට කැමතියි. ජනත් කුමාරසිංහ මහත්මයානි, මම මේක මම හිතන්නේ මව් ගුණ ගීතයක්ම නෙමෙයි වෙන්න ඕනේ. මොකද මම ලිව්වේ පාරක් අද්දර සිඟමන් අය දින ගත හැරින් වසා කියන ගීතය. ඒක මම දැක්කේ සමාජයේ දෙමව්පියන්ට අත්වෙච්ච ඉරණමක ස්වභාවය. ඒ කියන්නේ සමාජයක් ගොඩනගන්නේ, සමාජයක් නිර්මාණය කරන්නේ මේ මව්පියන් විසින්. එතකොට ඒ සමාජයේ ඒ නිර්මාණකරුවෝ අවසානයේදී ඔවුන්ගේ අවසාන කාලේ, ඒ කියන්නේ සතුටින් ජීවත් වෙන්න ඕන කාලේ ඔවුන් වේදනාවෙන් මිය යනවා නම්, ඔවුන් අසරණ වෙනවා නම්, ඒක ඒ හිඩස තියෙන කොහෙද? ඒ தත්ත්වය පහළ වුණේ කොහෙන්ද කියන එක මම මේ ගීතෙන් කතා කරන්න උත්සාහ කළේ. ඒකේ මම ඒ පාරක් අද්දර සිඟමන් අය දින ගතව රැලින නිසා අම්මේ ඔබ යදු දරුවන් කෝවද? ඇයි සිඟමනක් පතා? මේක තමයි මම අහන ප්‍රශ්නේ. ඒ කියන්නේ අම්මේ ඔයාගේ දරුවෝ කොයි වා හිඟමනට වැටලා ඉන්නේ. එතකොට මේ හැම අම්මා කෙනෙකුටම දරුවෙක් ඉන්නවා. එතකොට බොහොමයක් මිනිස්සු දැන් හිඟමනටපත් වෙමින් තිබෙනවා. එතකොට මේ හිඟමන කියලා කියන්නේ මහපාරේ අතපාන එකම නෙමෙයි.
දැන් මේ සමාජය විනාශයට ගිහිල්ලා මත්ද්‍රව්‍ය වලින් ආධ්‍යාත්මික පිරිහීමෙන් සකල විද කාරණා වලින් පිරිහීමට ගියාම ඒ කාරණා ඇතුලේ දෙමව්පියෝ අසරණ වෙනවා. එකක් දැන් දරුවෝ මත්ද්‍රව්‍යයට ඇබ්බැහි වෙලා දරුවෙක් අසාර්ථක වෙලා ඒ දෙමව්පියන්ට සලකන්න බැරි වීම එක ඛේදවාචකයක්. දෙවැනි එක වෛද්‍යවරයෙක් වෙන්න පුළුවන්, මහා සමාජ ඉහළතලයේ ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. එයාගේ අධ්‍යාත්මය පිරිහිලා නම් එයාට ඒක එහෙම තැකීමක් කරන්න ඕනේ නැත්නම් ඒ අම්මා ගේ ඇතුලේ අසරණ වෙන්න පුළුවන්. ගේ ඇතුලේ මානසික වශයෙන් හිඟමකටපත් වෙන්න පුළුවන්. එතකොට එයා හිඟා කන් දෙන්නේ නැහැ. මොකද තමන්ගේ දරුවන්ට ඒ අපකීර්තියක් වෙයි, නරක නාමයක් වෙයි කියලා. එතකොට මේ ඔක්කොම අසරණකම තියෙන හිඟමන කියලා කියන්නේ අසරණකම. එතකොට මේ ඔක්කොම අසරණ වෙලා මේ අසරණ වෙන්න හේතුව තමයි මේ සමාජයට පිහිට වෙන්න ඕන අය, මේ සමාජය මුවහත් කරන්න ඕන අය, පෝෂණය කරන්න ඕන අය සමාජයේ පෝෂණය නොකිරීමේ වරදින් මේ සමාජය මේ තත්ත්වයට වැටුණා කියන එක. ඒ නිසා අම්මේ ඔබ ඇදු දරුවන් කෝවද ඇයි සිඟමනක් පතා. එතකොට ඇගේ නමින් වූ මාතෘ භූමිය අම්මා තනි වෙන්නේ. අපි මේකට මාතෘ භූමිය කියලා කියනවා. එතකොට අම්මා අපි රට හා සමාන කරනවා. එතකොට මම දකින දේ තමයි අපි අම්මට ආදරය කරන්න කලින් හැම කෙනෙක්ම අපිට මව්බිමට ආදරය කරන්න පුළුවන් නම් ඒ මව්බිම ඇතුලේ අම්මා අසරණ වෙන්නේ නැහැ. ඉතින් මම දකින්නේ මම ඒ ගීතේ ලිව්වේ හුඟක්ම මව්ගුණ ගීතයක් නෙමෙයි. මේ සමාජයේ ගුණය සමාජ ගුණය මැකිලා යනවා, සමාජ ගුණය ඡය වෙමින් යනවා, සමාජ ගුණය විනාශ වෙමින් යනවා. එතකොට අපි මේකට නිර්මාණය කළා පාරක් අද්දර කියලා නම් තබලා මේක CD එකක් කරන්න. ඒක අපි දැම්මේ වැරහැලි කළ අධ්‍යාත්මයේ ගලන ගණදුර කියලා. ඒ කියන්නේ වැරහැලි කළ අධ්‍යාත්මයේ ගලන ගණදුර. ඒ කියන්නේ මේ අධ්‍යාත්මයේ වැරහැලි කළයින් පස්සේ ඒක ඇතුලේ නිර්මාණය වෙන්නේ පිසාචරකම, පාදඩකම, අමනකම මිසක් වෙන දෙයක් නෙමෙයි. ඒක ඇතුලේ අම්මා විතරක් නෙමෙයි, සමස්තය අසරණ වෙනවා. ඒක තමයි මම මේ ගීතෙන් කියන්න උත්සාහ කළේ. ඔව්, වැරහැලි වූ අධ්‍යාත්මය දසමසක් කුසදරා කිරිපවා මෙලොවට මිනිසෙකු කළ මව්වරුන්ගේ ඛේදවාචකය. ඇතැම් වෙලාවට දරුවන් දුක් විඳිනවා, හෙදීත් මව දුක් විඳිනවා. දරුවන් සැප විඳින අවස්ථාවේදීත් මව්වරු භෞතික වශයෙන් සම්පත් වලින් භුක්ති විඳත් සැප විඳත් ඔවුන් ආධ්‍යාත්මිකව අසරණ වී තිබෙන ස්වභාවයක් දක්නට ලැබෙනවා. මේ පිළිබඳව මේ ගීතය සඳහන් කළේ. ඒ වගේම මම හිතන්නේ අපිට අමතක කරන්න බෑ, අපි හැමෝම දේශපාලනයට කැටි වෙලා කොටු වෙලා ඉන්නවා. දේශපාලනය පිළිබඳව එක පාරටම අඳුරා ගන්නට බැරි ගීතයක් ඔබ රචනා කොට තිබෙනවා, නිසරු බිම්පල ගීතය. මේ ගීතය පිළිබඳව අපි යමක් කතා කරමු. ඔව්, නිසරු බිම්පල කියන ගීතය ජනත් කුමාර මහත්මයා අපි ඒකේ නිසරු බිම්පල කඳුළු මල් වල නිසරු බිම්පල අඳුරු මල් වල කඳුළු රොන්නුරන සමනරුනේ සුදු සම්මල. මේක අපි කියන්න උත්සාහ කරන්නේ මේ සමාජ දේශපාලන තත්ත්වය. ඒ කියන්නේ මේක විවේචනයක් නෙමෙයි. එතකොට මේක මේ ගීත නිර්මාණයේදී මේක විවේචනය එහෙම එකක් නෙමෙයි. මේ ගීත නිර්මාණකරුවන්ගේ නිර්මාණ වෙන්නේ. නිර්මාණකරුවා දකින්න දේ සමාජයට කියනවා, මේ ඒ සමාජයේ මේක දකින්න ඕන අය දැකලා ඒ වගකීම් කොහොමද ඉටු කරන්න ඕනේ කියන එකයි මෙවෙන් අපි හදා වඩා ගන්න ඕනේ. නමුත් එහෙම දෙයක් එන්නේ නැහැ. ඒක අපි කියනවා ප්‍රශස්ති කියලා, තව එක කියනවා විචාරය, මඩ එහෙම. එතකොට එහෙම වෙන්න බෑ. අපි දකින දේ තමයි නිසරු බිම්පල අඳුරු මල් වල මේ සමාජයේ බොහොම පීඩිත මිනිස්සු, සමාජයට දායක වෙන මිනිස්සු, සමාජ ප්‍රගමණයට දායක වෙන මිනිස්සු, රටේ දියුණුවට දායක වෙන මිනිස්සු, රට වෙනුවෙන් දරදී අදින බරාදින මිනිස්සු අන්ත අසරණව ණයකරුවෙක් කියලා මැරිලා යනවනම්, එතකොට ඒ මිනිස්යාගේ මිනිපෙට්ටිය ගන්න සල්ලි නැත්තම්, එතකොට ඒ මිනිහා කුඩුකාරයෙන් පාදඩෙක් කියලා සමාජයේ විග්‍රහ කරනවා නම්, එතකොට මං අහන්නේ මේ රට පාලනය කළේ කවුද? එතකොට මේ අයව රැකවරණය කරන්න ඕනේ කවුද? එතකොට ඒව තමයි මේ අඳුරු මල්. හැබැයි මේ අඳුරු මල් වල බොහොම රොන් තියෙන කාලයක් තියෙනවා. ඒ කාලෙට මේ සුදු සමනලුන් ඇවිල්ලා මේ රොන් ගන්නවා. අරගෙන ඒගොල්ලෝ බොහොම ඉහළ ගමනක් යනවා. ඒගොල්ලෝ මහා අසීමිත තත්යකටපත් වෙනවා. එතකොට අවසානයේදී ඒගොල්ලෝගේ කාලය නිම වෙනවා. සමය නිම වේ, සමය එළඹි බඹර වෙස්ගත් කුසුසේනා ගොදුරු වෙත එන්නේ. එතකොට අපි දකින්න ඕන දේ තමයි මේ සමනල්ලු මේ අඳුරු මල් වලින් රොන් අරගෙන මොකටද මේ බලයට එන්නේ.
එතකොට ඇවිල්ලා මොකද්ද කරන්නේ? අන්තිමේදී කරපු දැන් අවුරුදු 70 ගානක් ජීවිතේ අපි මේ අත්දැකීම ලබනවා. එතකොට සමය නිමෙනවා, සමය එළඹෙනවා. මේක මාරුවෙන් මාරුවට සිද්ධ වෙනවා. කාලය යනවා, කාලය එනවා. තව කෙනෙක් කාණ්ඩු ගන්නවා, මෙහෙම වෙනවා. එතකොට බඹර වෙස්ගත් උකුසු සේනා. එතකොට කවුද මේ බඹර වෙස්ගත් උකුසු? අපි දකිනවා අපේ රටේ පාලකයෝ ඉන්නවද කියන එක. ඇත්තරම අපි මේ අන්තිම උච්චම නායකත්වයේ නිර්මාණය කළත් ඒකට කොපමණ බලයක් අපි දුන්නත් අවසාන එයාටත් පරාජිතෙක් වගේ බැහැලා යන්න වෙනවා නම් ඒ බලේ මොකද්ද තියෙන්නේ? ඉතින් එහෙමනම් මෙතන තියෙන බලයේ ප්‍රශ්නයක්ද? එතකොට මේගොල්ලන්වත් පාලනය කරන පිරිසක් ඉන්න. ඒගොල්ලෝ එන්නේ බඹර වෙස් අරගෙන එන්නේ මේ සමනල්ලු ගාවට. හැබැයි මේ උකුස්සෝ. ඒ උකුස්සෝ තමයි මේ රටේ නායකයෝ අසාර්ථක කළේ. මේ රටේ දේශපාලනය අසාර්ථක කළේ. එතකොට ඒගොල්ලන්ගේ ග්‍රහණයට හවුවෙච්ච නායකයෝ තමයි මේ 73 මේ වසර 73ක් තිස්සේ මේ රට පාලනය කරලා තින්නේ. එතකොට වඩා ප්‍රබල අපි ඡන්ද දීලා නායකත්වයට ගේන පක්ෂ දේශපාලනයවත් කවුරුවත් නෙමෙයි අපිට නොපෙනෙන යම් බලවේගයක් මේක ඇතුලේ තියෙනවා. එතකොට ඒගොල්ලෝ තමයි අපි උකුස්ස විදිහට මේකේ මේවා කරන්නේ. අපි තහවුරු කරන්නේ. උදාහරණයක් විදිහට දැන් පහුගිය ආණ්ඩුවල අපි දැක්කා බැංකු සිද්ධි එවෙන් රට පැන්න මිනිස්සු මෙය. එතකොට අන්තිමේදී පාලකයා මොකද උනේ? එයා අසාර්ථක මිනිස්සෙක්ගේ රටේ ඉතුරුනා අනිත් ඒගොල්ලෝ මේක දැහැගෙන ගියා රටෙන් එළියට. එතකොට අදානි සමාගම් ගැන රට දැන් විදේශිකෙන්ට විකුණන්නේ නැහැ. එතකොට මේවට ග්‍රහණ වෙලා ඊපස්සේ කියන අපිට යන්න බෑ. අපි හිර වෙලා ඉන්නේ. ඒ නිසා අපිට මේක කරන්න වෙනවා. එතකොට එහෙමනම් දැන් රටේ පාලකයා දැන් බලය ගන්නකොට එහෙම කියන්නේ ඕනම කෙනෙක්. එහෙනම් දැන් පාලකයෝ ඉදිරියේදී බලය ගන්නවා නම් මෙන්න මේ තත්ත්වයන් තීරණය කරන්න ඕනේ. මගේ රටේ සම්පත් වලින් කොහොමද මම කාටවත් හිරනොයි මේ රට නිර්මාණය කරන්නේ. එතකොට සුමට තටු ඇති සමලන් උකුසු තටුවට සැනසීම මේ දැන් මේ සමනලුන් මේ එක්ක අවබෝධයමදිකම එක්ක මේක ග්‍රහණය නොකර ගන්නකම ඒ නිසා මේගොල්ලෝ මේ උකුසන්ගේ තටුව ASCII ලොකු ගමනක් යනවා. ඒක සමහරට කැමැත්තෙන් එන්න පුළුවන්. සමහරට නොදැන වෙන්න පුළුවන්. මොකද කැමැත්තෙන් යනවා එතකොට කෝටිපතියෝ වෙලා ඒගොල්ලන්ගේ බැංකු මුදල් තර කරලා ජාත්‍යන්තර ගිණුම් වලට ඒවා දාගෙන ඒගොල්ලෝ ලොකු එහෙම සීනියක් තියෙන්න පුළුවන්. සමහරට නොදැන ගිහිල්ලා අතරමං වෙනවා වෙන්න පුළුවන්. ඒක අපි දන්නේ නැහැ. ඒගොල්ලෝ තමයි දන්නේ. අවසානයේදී මොකක්ද වෙන්නේ අපිට? කාලයේ ජීවිත දිය කළ දස්කම උකුසන් ජයගත් සමනල දඩේම. ඒක අවසානයේදී මොකක්ද වෙන්නේ? කාලයේ ජීවිතත් ඔක්කොගෙම දිය වෙනවා. එතකොට අවසාන දස්කම ඒක. දැන් අපි මේ අඬා වැටෙන්නේ දස්කමේ ප්‍රතිඵලයක් විදියට. අන්තිමේදී ජය අරන් තින්නේ කවුද? උකුස්සෝ. කාලයේ ජීවිත දිය කළ දස්කම උකුසන් ජයගත් සමනල දඩේම. අන්තිමේදී මේ උකුස සමනල්ලුන්ව දඩයන් කළා. සමනල්ලු මේක අසරණයෝ කරලා ඊට පස්සේ සමනලෙන්ට අය කතා කරන්න ඉඩක් නැති කරලා මේ උකුස්සෝ පියාඹලා යනවා. ඒගොල්ලන්ට කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් හැමදාම කරන්නේ අඳුරු මල් වල කඳුළු රොන්නුරන. ඉතින් මේක මම දකින්නේ මේ දේශපාලන සමාජය මේක අපි සාමාන්‍ය මිනිසුන්ට කියලා තේරුමක් නැත්තේ නෑ. මිනිස්සු තේරුම් ගන්න ඕනේ අපි මේ පත් කරන්නේ කාවද? මේගොල්ලන්ට පුළුවන්ද? කීප වතාවක් මේගොල්ලෝ අසාර්ථක වුණා නේද? අපි දැන් අපේ නිවසක් හදන්න යම්කිසි මේ බාස් කෙනෙකුට බාර දුන්නොත් යම්කිසි වැඩකරුවෙකුට බාර දුන්නොත් එයා අසාර්ථක නම් අපි නැවත නැවත යාට දෙනවද? එතකොට අපි ඊළඟට යාගේ වැඩ බලනවා කොහෙද මොනවද? කොට මේ මුකුත් නැතුව මේ දේශපාලනය කියන එක අපි කිසිම සොයා බැලීමකින් තොර ඕන කෙනෙකුට අපි දෙනවා. ඒකේ ප්‍රතිඵලයක් තමයි මේ රටම අකර්මණ්‍ය වෙලා රටම හිර වෙලා අපි මේ අඬා වැටෙන්නේ. ඒ නිසා මේ පාලකයන්ව පාලනය කරන පිරිසක් කොහේ හරි ඉන්නවා. එතකොට ඉදිරියට එන අය තේරුම් ගන්න ඕන දේ තමයි මේ උගුලෙන් බේරිලා මේ අවතාර වලින් බේරිලා අපි කොහොමද රටේ මිනිස්සු එක්ක දේශපාලනය කරන්නේ? රටේ මිනිස්සුන්ගේ හයිය මේ වැඩේට ගන්නේ? රටේ මිනිස්සුන්ට කොහොමද මේකේ බලයෙන් කොටසක් පවරන්නේ? බලයෙන් කොටසක් නෙවෙයි බලයේ කොටසක්. ඒ කියන්නේ ප්‍රජා සහභාගීත්ව සංවර්ධනය කියන්නේ ඒක. එතකොට ප්‍රජා සහභාගීත්ව සංවර්ධනයට රටේ ජනතාව කොටස්කරුව කරගන්න ඕනේ. මොකද රටේ ජනතාව ශ්‍රමදානයක් කරොත් ඒකට සල්ලි ඉල්ලන්නේ. එතකොට ඒකට රජයෙන් මිනිස්සු ධම්මලා වැඩ කරන්න ඕනේ. ආණ්ඩුවේ සල්ලි වලින් කිරි පැකට් බෙදන්න ඕනේ නැහැ. අරක්කු බෙදන්න ඕනේ නැහැ. ඒක ගමේ මිනිස්සු. එතකොට අද ගමේ තියෙන සමිති සමාගම් කියන ඒවා මනුස්සකම් කියන ඔක්කොම තූතු වෙලා ඉවරයි. එහෙම සමාජයකට කොහෙද මනුස්සකමක් ඉතුරු වෙන්නේ? ඉතින් ඒ නිසා මිනිස්සු කසරණ වෙනකොට පිහිට වෙච්ච ජන සමාජයක්, බෞද්ධ දර්ශනය ඇතුළේ නිර්මාණය වෙච්ච ජන සමාජයක්, අධ්‍යාත්මය ඇතුළේ නිර්මාණය වෙච්ච ජන සමාජයක් අද අපිට අහිමි වෙලා තියෙනවා. එතකොට අද අපිට මේ ඩොලර් ප්‍රශ්නයක් නෙමෙයි තියෙන්නේ. අධ්‍යාත්මයෙන් අපිට හීන වෙච්ච පාඩුව කොච්චරද කියලා ගණන් බලලා නැහැ කවුරුත්. මං කියන්නේ අධ්‍යාත්මයෙන් අපිට අහිමි වෙන පංගුව අපි ගණන් බැලුවොත් අපිට මේ ඩොලර් ටික උපය ගන්න පුළුවන්. හොඳයි දයාබර ප්‍රේක්ෂක හිතවතුනි හිතවතින ඔබ මේ එකතු වී සිටින්නේ
සොඳුරු සිනාවත රැඳුණු නවතන සුසුම් දනව්ව සෞන්දර්යාත්මක වැඩසටහන සමග දිවයිනේ නොයෙක් ප්‍රදේශවල විසිරී සිටින කලා කුසලතාවයන්ගෙන් හෙබි නිර්මාණ ශිල්පීන් පිළිබඳව කතා කරන වැඩසටහන. ඒ වගේම අපේ YouTube නාලිකාව නරඹනවා වගේම අපි ඔබෙන් ඉල්ලීමක් කරන්න කැමති අපෝ subscribe කරන්නයි කියා තවදුරටත් මේ වැඩසටහන නරඹන්න. අපේ කතා බහට ලක්වන ගීත රචකයා රාණසිංහ අක්මීමන ගීත රචකයා මීළඟ ගීතය පිළිබඳව විමසන්නට කැමති ඔබලී ගීත අතරින් රණසිංහ අක්මීමන මහතාන්නේ සුදු සීත මීදුම් කියලා ගීතයක් තිබෙනවා ඔබතුමා රචනා කොට ප්‍රියන්ත වීරකෝන් මහතා විසින් සංගීතවත් කරපු මේ ගීතය පිළිබඳවත් යමක් කතා බහ කරන්නට විචාරයට ලක් කරන්නට කැමතියි. ඔව් සුදු සීත මීදුමින් ගීතය අපිට මතු පිටින් බැලුවාම ඔබත් මාත් දකින්න ඉතා සරල සිදුවීම් දාමයකට අපි මුල් පද පෙළී යනවා. සුදු සීත මීදුමින් තුරු ඉස්වැසි කඳු මුදුන් ආදරෙන් වලා කුමරිසි. අපි මේ කඳු කොරේ යනකොට අපි උඩහ පළාත් වල යනකොට තේ වතු අපි දකින මේ සෞන්දර්යය ගැන මේකේ කියවෙනවා. එතකොට මේ කඳු මුදුන් වල වලාකුළු ගෑවිලා යනකොට අපිට හිතෙනවා කඳු මුදුන් ආදරෙන් වලා කුමරිය සිප ගන්නවා කියලා. එතකොට ඒ අතර තියෙනවා මේ කඳු අතරින් යන දියඇලි පද්ධතියක්. එතකොට ඒක අපේ හිත බොහොම නිවිච්ච දැනකටපත් කරනවා. අපිට බොහොම සෞන්දර්යයක් ගෙනෙන අපේ හිත නිවෙනවා. ගයා ගීතයේ තුටින් කඳුවලලු සරසව ආදරෙන් ගලා යයි දිය කොමලි රඟ රඟා. මේක තමයි අපිට පේන ස්වභාව සෞන්දර්යය විසින් අපිට දුන්න සැනසීම අපේ ජීවිත නිවා ගන්න ඒ පරිසර පද්ධතිය සකස් වෙච්ච ආකාරය. එතකොට මේක විවිධ හැඩතල වලින් කවි ගීත නිර්මාණය වෙලා මේක මිනිස්සු ඖෂධයක් වගේ මේකේ පහස විඳිනවා. ඒ වගේ මේ පරිසර පද්ධතිය ඇතුලේ මිනිස්සු ජීවත් වෙනවා. ඇත්තටම කවුද මේ පරිසර පද්ධතිය පවත්වාගෙන කවුද මේ පරිසර පද්ධතිය හැඩ කරන්නේ? කවුද මේ පරිසර පද්ධතිය ආදරය කරන්නේ? අපි ගිහිල්ලා ඒවා නරඹලා තෘප්තියක් ලබලා මොන හරි කාලා බීලා නටලා එහෙම එනවා. නමුත් ඒ පරිසරයේ ඒ පරිසරය ආරක්ෂා කරන ඒ පරිසරය පෝෂණය කරන මිනිසුන්ගේ ජීවිත කොහොමද කියලා අපිට පේන්නේ. අපි ජැකට් දාගෙන සංග්ලාස් පියාර දාගෙන බීමතින් නෝ කොහොම හරි අපි ගිහලා වින්දනයක් ලැබලා එනකොට ඒ ගම්වල මිනිස්සු පයේ සෙරප්පු දෙකක් නැතුව බොහොම ඇකිලිච්ච මුහුණින් යුතුව ඉතා බොහොම අමාරුවෙන් ඒ දුෂ්කර මුහුණු දිහා බැලුවාම අපිට පේනවා මිනිසුන්ගේ කාර්කස ජීවිතේ ප්‍රමාණය. එතකොට අපි කියනවා අන්ධහැරයේ කඳුල නිති කුසදවන වේදනා සිතුවමක තිබෙද සකි ගැමිදී වේදනා. අපි දකින මේ ස්වභාව සෞන්දර්යය ඇතුලේ මේ ගම්වල අන්තාසරණ ලයින් කාමරවල ජීවත් වෙන එදා ඉඳලම මේ උළුවස්සෙන් දෙකට නැවිලා රිංගුවගේ ඒගොල්ලන්ගේ ආච්චි සීයා මුණුපුරා ඉඳලා තාම මේ ගෙට එහෙම්මම නම් යන්නේ මේ ලයින් කාමරය ඇතුලේ. එතකොට මේ අඳුරේ කඳුල නිති කුසදවන වේදනා. මේ සිතුවමේ තියෙනවා මේ මිනිසුන්ගේ වේදනාව. අපි ෆොටෝ ගහලා අපි වීඩියෝ කරලා අපි මහා පන්න එකක් ගත්තා කියලා අපි එන අපිට මේ මිනිසුන්ගේ ජීවිත අපිට පේන්නේ නැහැ. අපි දකින්න උත්සාහ කරනවද දන්නෙත් නැහැ. ඊට පස්සේ මම කතා කරන්නේ මේ මිනිසුන්ගේ ඛේද වාචකයක් ගැන. සොඳුරු දිවි නිසල කල වරද අපකිමයි සිත් නොවන කඳු පවුර සෝබාදම් මේ නොවේ. අපි මෙහෙම නරඹලා එනකොට අපිට මතකයි කාලයක් යනකොට අපිට ආරංචි වෙනවා ඒ කඳු පන්තියේ නාය ගිහිල්ලා අහවල් මිනිස්සු ටික මිය ගිහින් කියලා. එතකොට අපි දන්නවා මීරිය බැද්ද මේ වගේ තැන් ගණනාවක් මිනිස්සු මේ කඳු නාය ගිහිල්ලා මිය ගියා. එතකොට අපි දකිනවා මේ වගකිය යුතු මේ වලට ඉන්නවා. එතකොට ඒ මිනිස්සු හදාගත්ත තැන්වල මිනිස්සු එදා ඉඳලා ජීවත් වෙනවා පුරුද්දට මිනිස්සු දන්නේ කන්ද නායයි කියලා. දැන් එනකොට ප්‍රවෘත්ති වලින් ඒ මාධ්‍ය දැනුවත් කිරීම වලින් මේ මිනිස්සු දැනගත්තත් ඒ මිනිස්සුන්ට එතනින් අයින් වෙන්න කිව්වට අයින් වෙන්න බෑ. ඊට පස්සේ වගකීම් යුතු ආයතන කියන අපි රතුණු වේදන දාලා තින්නේ අපිට කරන්න දෙයක් නැහැ කියලා. එතකොට ඒ මිනිස්සු කොහොමද මේ කූඩාරමක් ගලවගෙන ගිහිල්ලා තව තැනක අටෝ ගන්නවා වගේ අටෝ ගන්න බෑ මිනිස්සු එදා ඉඳලා හදාගත්ත ගෙවල්. ඒකට ඒකට යහපත් මැදිහක් දින්මන්නේ නැහැ. එතකොට ඒ මිනිස්සු එතනදී ප්‍රශ්න කරන්නේ සොඳුරු දිවි නිසල කල කලවරද අපකිමයි සිත් නොවන කඳු පවුර සෝබාදම් වෙන. සෝබාදම අපි ඔබට වරදක් කළේ නැහැ. ඇයි අපිව මේ විදිහට විනාශ කළේ කියලා මිනිස්සු අහනවා. අපි කරපු වරද මොකද්ද ඔබට? අපි ඔබට වරදක් කළේ නැහැ. හැබැයි මේ අහන්නේ ඒ කඳු පවුරෙන් නෙමෙයි. මේ අහන්නේ දේශපාලන කඳු පන්තියෙන් අහන්නේ මේ සෝබාදාමෙන් උන දෙයක් නෙමෙයි. අපි මේ අද සෝබාදාම මේ කඳු පන්තියට යට වුණාට අපි ප්‍රශ්න කරනවා. මම ගීත රචකයා වශයෙන් ප්‍රශ්න කරන්න උත්සාහ කරන්නේ ඒ මිහිදන් වෙච්ච මිනිස්සුන්ට මේ කතාව අහන්න බෑ.
අපි කරපු වරද මොකද්ද කියලා. එහෙනම් කලාකරුවෝ විදියට නිර්මාණ ශිල්පී විදියට අපි ප්‍රශ්න කරන්න ඕනේ. මියගේ මිනිස්සු වෙනුවෙන් මේකට වග කියන්නේ කවුද? තවත් මිනිස්සු මේ යනකම් බලන් ඉන්නවද? ඒ මිනිස්සුන්ට කොහේ හෝ දෙන එක මිනිස්සු එක්ක සංවාදයකට ගිහලා සාකච්ඡා කරලා ඒ තැන් වෙනස් කරන්න ඕනේ. අපි හිතුවද කොළඹ නායයයි කියලා. කොළඹ මීතොට මුල්ලේ කුණු කන්ද නායය ගියා. අවුරුද්දක් දවසේ මිනිස්සු අවුරුදු කෑවේ කුණු වලට යට වෙලා මිහිදන් වෙලා. එතකොට මේ වලට වග කියන්න කවුරුත් නැද්ද? අන්න ඒ ප්‍රශ්න කිරීම තමයි යහන්නේ සිත් නොවන කඳුපවුට සෝබාදම්මේන. අපි පිළිගන්නේ නැහැ මේක සෝබාදහමේ අපිට දුන්න තීන්දුවක් කියලා. මේක ඇවිල්ලා කවුරුව වග කිය යුතු කල් මරන්න එපා. දැන් හරි ප්‍රමාද නැහැ. ඉන්න මිනිස්සු ටික බේරගන්න කටයුතු කරන්න කියන ඉල්ලීම තමයි මේ ගීතයෙන් මම අවසානයේ ප්‍රතිනිර්මාණය කරන්න උත්සාහ කරන්නේ. හොඳයි දයාබර ප්‍රේක්ෂක හිතවතුනි හිතවතියනි සොඳුරු සිනාවත රැඳුණු නවාතැන සුසුම් දනව්ව වැඩස්ථානයේ අද අපේ කතා බහට ලක්වන්නේ ගීත රචක රණසිංහ අක්මිමුණන්ගේ නිර්මාණ පිළිබඳව. අපි කැමති ඔබ ලියූ ඉතුරු ගීත පිළිබඳවත් සැකෙමින් සමස්තයක් හැටියට විවරණයක් ඔබගෙන් ගෙන එනවා නම්. ඔව් ජගත් කුමාරසිරි මහත්මයා අපි දැන් සුදු සීත මේදුවින් කතා කරා පාරක් අද්දර කතා කළා. ඊට පස්සේ තියෙනවා කුරුල්ලෙකුට වගේ මටත් කියලා ළමයි සම්බන්ධ ළමෙක් නෙමෙයි මේ රටේ දරුවෝ සම්බන්ධව කතා කළ ගීතයක්. ඒකෙන් අහන්න කුරුල්ලෙකුට වගේ මටත් ඉගිල්ලෙන්න පියාපතක් කියලා. මේකෙන් මම කතා කරන්න උත්සාහ කරන්නේ මේ දරිද්‍රතාවයේ ඇතුලේ දරුවෙකුට අධ්‍යාපනය ලබන්න කොච්චර අමාරුද. එතකොට පවතින පාසල් පද්ධතිය කොච්චර අසාර්ථකද. එතකොට ඔහුගේ තියෙන ආර්ථික හැකියාව කොච්චර දුබලද. එතකොට මේව ඇතුලේ කොහොමද දරුවෙක් පෝෂණය වෙලා යහපත් පුරවැසියෙක් අපි නිර්මාණය කරන්නේ. එතකොට ඒ දරුවා හිතන දේ තමයි මම මේ ලිව්වේ. ඒකේ ලියවෙන්නේ මම මේ දැක්ක අත්දැකීම් මේක සත්‍යක්ෂයක මම කියන මේ රටේ මේක දකින්න ඕනම කෙනෙක් පැහැදිලි කරගන්නවා ඇති. මේකෙන් මම කතා කරනවා කියන්නේ මට පියාපතක් දෙන්න. මොනවාද මේ පියාපත් කියන්නේ? දැනුම පොතපත මට පියාපත්ය. එතකොට මේ දැනුම පොතපත නැත්තම් මොකද වෙන්නේ? කාටවත් ඉගිල්ලෙන්න බෑ. ඒක තමයි මේ ඛේද වාචකය. අපි මිනිස්සු ඉගෙන ගන්නවට බයද? එතකොට අපිට ඕනේ මැට්ටෝද? අපිට ඕනේ මුකුත් බැරි මිනිස්සුද? දරුවෙක් ඉගෙන ගන්නවයි කියලා කියන්නේ දැන් සාක්ෂර ඥානෙ තිබුණට වැඩක් නැහැ. එයාට ප්‍රායෝගික බුද්ධිය අධ්‍යාත්මය අපි කවන්නේ නැත්නම් ඒ නිසා අපේ ඒ අධ්‍යාපන මට්ටම වඳ වෙන්න බෑ. ඒක පෝෂණය විය යුතුයි. ඒකට අර ශරීරයට අවශ්‍ය එක විටමින් එකක් නෙමෙයි විටමින් වර්ග බහුල විටමින් ටික සකස් වුණාන් පස්සේ නිරෝගීම ශරීරයක් හැදෙන්නේ. ඒ වගේ තමයි අධ්‍යාපනයේ ඇතුලේ නිර්මාණය වෙන්න ඕන පෝෂණ වර්ග ගොඩක් තියෙනවා. ඉතින් අද අපි රෙඩිමේඩ් අකුරු ටිකක් මොකක් හරි විභාගයක් කියලා සාමාන්‍ය පෙළවට යනතෝ දරුවෝ ගොඩක් අපේ අධ්‍යාපනයෙන් හැලෙනවා. විශ්වවිද්‍යාලයට ය아가න්න බෑ. විශ්වවිද්‍යාලයට ගියත් අවසානයේදී ගොඩක් අසාර්ථක තත්වයන්ගෙන් තමයි එළියට එන්න වෙන්නේ. ඉතින් මේක ඇතුලේ මම කියන්න උත්සාහ කරන කුරුල්ලෙකුට වගේ මටත් වෙන අහස් ගඟේ පියාඹන ලෝ පුරාම සැරිසරන්න. මට මේ ලෝකයේ මේ රටේ කොච්චර දේවල් දකින්න තියෙනවද? මේ රටේ කොච්චර දේවල් මට දකින්න තියෙනවද? එතකොට ඒ දකින්න අඩු ගානේ මම අනුරාධපුර පොළොන්නරුවක් දැකලා නැහැ. නගරේ ඉන්න ළමයා. ගමේ ඉන්න ළමයා මුහුද දැකලා නැහැ. ඉතින් එතකොට මේ ඒ චූටි දේවල්වත් ඒ දරුවන්ට සතුටු වෙන්න ලබන්න බැරි නම් මොකක්ද ඒ රට? ඉතින් ඒ නිසා අපි තේරුම් ගන්න ඕනේ කලාකෘතියක පහස ආගම දහමේ පහස අපි බෞද්ධ නම් අන්‍ය ආගම් වලත් හරයන් අපි කියලා දෙන්න ඕනේ. අන්‍ය ආගමිකව බෞද්ධයන් ගැන කියලා දෙන්න ඕනේ. එහෙම නැතුව සහජීවනය කියන එක කාටවත් බලහත්කාරයෙන් එන්නත් කරලා දාන්න බෑ. ඒ කියන්නේ ආණ්ඩුව වලට සහජීවනය හදන්න බෑ. සහජීවනය හදන්න පුළුවන් මිනිස්සු අතර තියෙන බැඳීම් මුලින් හා අවබෝධයන්ගෙන් පමණයි. ඉතින් මම කුරුල්ලෙකුට වගේ ගීතෙන් කතා කරන්නේ වෙන කිසිවක් නෙමෙයි අධ්‍යාපනය අවබෝධය දැනුම අධ්‍යාත්මය ගැන පමණයි. හොඳයි දයාබර ප්‍රේක්ෂක හිතවතියනි සොඳුරු සිනාවත රැඳුණු නවාතැන සුසුම් දනව්ව වැඩසටහන අද කතා බහට ලක් කරන්නට යෙදුනේ ගීත රචක රණසිංහ අග්මීමන මහතා සමග ඔහුගේ නිර්මාණ ගීත බවට පත් කළ සංගීතඥයා විශාරද ප්‍රියන්ත වීරකෝන් මහතා සමගත් සුළු මොහොතකින් අප ඒ නිර්මාණ අගයන්නට කතා බහට ලක් කරන්නට බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මේ නිර්මාණ YouTube නාලිකාවන් ඔස්සේ ඔබට රස විඳිය හැකි බවත් සඳහන් කරමින් අපේ නාලිකාවට subscribe කරන්න ගැන නැවතත් සිහිපත් කරමින් අප මොහොතකට ඔබෙන් සමුගන්නවා නැවතත් හමු වීමේ බලාපොරොත්තු වෙන්නේ. දයාබර ප්‍රේක්ෂක හිතවතියනි සොඳුරු සිනාවත රැඳුණු නවාතැන සුසුම් දනව්ව සෞන්දර්යාත්මක කතා බහ සමග අපි නැවතත් සම්බන්ධ වන්නේ. අපි කතා කරමින් සිටියේ ගීත රචක රණසිංහ අක්මීමන ගීත රචකයාගේ නිර්මාණ පිළිබඳව. ඔහුගේ නිර්මාණ ගීත බවට පත් කරමින් ඒවට තනු යොදා සංගීත නිර්මාණය කොට ගායනා කළ ගායන ශිල්පියා විශාරද ප්‍රියන්ත වීරකෝන් මහතා අප සමග සිටිනවා.
රණසිංහ අක්මිමන ගීත රචකයාගේ ගීත රචනාවලට කොයි ආකාරයෙන්ද මේ සංගීත භාවිතය සිදු කළේ කියා දැනගන්නට අප දැන් සූදානම් වන්නේ. හොඳයි ප්‍රියන්ත වීරකෝන් මහත්මයා අප මුලින්ම යොමුවන්නට කැමති රණසිංහ අක්මිමන ගීත රචකයා ලියූ පාරක් අද්දර ගීතයට තනුව ස්වර නිර්මාණය කොට ගායනා කළේ ඔබයි. මේ ගීතයේ සංගීත භාවිතය කොයි ආකාරයෙන්ද යොදාගත්තේ කියලා දැන කියා ගන්නට කැමතියි. එසේනම් ඒ සඳහා මේ අවස්ථාව ඔබට පාරක් අද්දර ගීතය පිළිබඳව කතා කරන්න. මම හිතන්නේ මේ පාරක් අද්දර ගීතය මගේ අතට මුලින්ම හම්බුනාම මේකේ ස්වරපස්ථාරය මගේ මනසින් රැඳුණා. ඊට හේතුව තමයි මම මේකට උපයෝගී කරගත්ත මුල්ම වතාවට මේ කරුණාසේන ජයලත් මහත්තයාගේ අර ගොළු හදවත චිත්‍රපටයේ මුළු ගීතයේ පුරාවටම තියෙනවා සිනමාවේ මම හිතන්නේ සන්ධිස්ථානයක් වුණ චිත්‍රපටියක්. ඒකේ කිසිම ගීතයක් නැහැ. නමුත් ඒකේ හැම තැනම බටන්ලාවෙන් තමයි සම්පූර්ණ විස්තරය කතා කරන්නේ. ඉතින් මම මේ සමස්ත ඡේදවාචකයේම බටනලා වාදනය උපයෝගී කරගනිමින් තමයි මේක ගීතේ නිර්මාණය වුණේ. ඔබට මේ ගීතේ නැවත අහද්දී ඔබට පේන්නේ සම්පූර්ණ පසුබිම් සංගීතය බටනලාවෙන් කතා කරනවා මේ වෙලා තියෙන අම්මට වෙලා තියෙන අසාධාරණය මොකක්ද කියලා. ඉතින් මම හිතනවා ඒ ගීතයේ කොටසක් ගායනා කරන්නම්. ඔබට පුළුවන් මේක තව වැඩි දුර හොයන්න මේකේ සංගීත නිර්මාණය ගැන මගේ YouTube channel එකේ තියෙනවා. මම ඉල්ලීමක් කරනවා ඔබට මේ වැඩසටහනින් පස්සේ මේ ගීත ගැන තව ටිකක් හොයන්න කියලා. ඒ වගේම මේ ගීතය ගැන තව දෙයක් කියන්න ඕනේ. මේ ගීතයේ මේ වෙනකොට මම හිතන්නේ 1000 පැනලා මිනිස්සු බලලා තිනවා. ඉතින් ඒකත් මට ලොකු ශක්තියක්. ඉතින් මම ඉල්ලා හිටනවා නැවතත් මේවට මේ ගීත ගැන නැවත හොයලා මේ ගීතය ඇත්තටම අපිට වටිනවා. මටත් හරි සන්තෝෂයි මගේ සංගීතය ගැන ඔබ යමක් කියනවනම්. එහෙනම් අපි මේකේ පොඩි කොටසක් ගායනා කරන්නම් මම. පාරක් අද්දර සිඟමන් ආයේදින ගතවැර හැලින් වසා අම්මේ ඔබ හැදු දරුවන් කෝ අද ඇයි සිඟමනක් පතා. ඒ තමයි මගේ ගීත වලින් වැඩිම පිරිසක් අහපු ගීතය. ඉතින් මට එච්චරයි ඔබට මේ ගීතය ගැන කියන්න පුළුවන්. මම ඊළඟට කැමති ඊළඟ ගීතය ගැනත් ඔබ අපේ නිවේදකතුමාගෙන්. හොඳයි. මම හිතන්නේ ආචාර්ය ප්‍රේමසිරි කේමදාස චූරුන්ගේ සෙවණේ හැදී වැඩි සංගීත ඥානය වැඩිදුරටත් තහවුරු කරගත් ලබාගත් ශිල්පියෙක් හැටියට කලා ශිල්පියෙක් හැටියට විශාරද ප්‍රියන්ත වීරකෝන් මහතා හඳුන්වන්න පුළුවන්. ඒ වගේම අපි කැමති වීරකෝන් මහතාණනි කතා කරන්න ඊළඟට ඔබ සංගීත කොට ගායනා කළ නිසරු බිම්පල ගීතය පිළිබඳව සහ එහි සංගීත නිර්මාණයන් පිළිබඳව. ඔව්. ඇත්තටම මේ ගීතය සම්පූර්ණව අපේ මේ පාදර දේශපාලනය ගැන ලියවුණු ගීතයක්. ඉතින් මම මේ ගීතයට ගොඩක් උපයෝගී කරගත්ත ගිනි අවි සහ ගිනි කෙලි කියන චිත්‍රපටයේ පසුබිම් සංගීතය මගේ හිතට ගොඩක් මේ ධාරණය වුණා. ඇත්තටම ඒකම නෙමෙයි ඒ නාද රටා මම පොඩ්ඩක් පරීක්ෂා කරමින් මේකට නිර්මාණය කරා මේ ගීතය. ඉතින් ඇත්තටම මේක මේ අපේ පාරම්පරික ජන කවි කීපයකුත් තියෙනවා. නමුත් ඔබට මේකේ ඇහෙනවා අපේ සාන්ත රසය කියලා එකක්. සාන්ත රසය තුලින් කොහොමද අපි මිනිස්සු අවදි කරන්නේ කියන මතය ඔබට මම මේ ගීතයෙන් ඉදිරිපත් කරනවා. මම ඒකෙත් පොඩි කොටසක් ගායනා කරන්න කැමතියි. නිසරු බිම්පල් අඳුරු මල්වල කඳුළු රොන්නුරනා සමනලුන්නේ සුදු සමනලුන්නේ කඳුළු රොන්නුරනා අඳුරු මල්වල කඳුළු රොන්නුරනා. ඒ ගීතය ඇත්තටම අහද්දී අපි මුළු ඉතිහාසයේ පුරාවටම රැවටුණ ඇරෙන්න ලබාගත් කිසිම ජයග්‍රහණයක් නැහැ. ප්‍රේක්ෂක හිතවතුනි හිතවතියනි සොඳුරු සිනාවත රැඳුණු නවාතැන සුසුක් දනව්ව සෞන්දර්යාත්මක වැඩසටහන සමග අපි ගීත රචක රණසිංහ අක්මිමණයන් රචනා කළ ගීත
වලට තනු ස්වර නිර්මාණ යොදා ගැයූ ගායන ශිල්පියා සංගීතඥයා විශාරද ප්‍රියන්ත වීරකෝන් මහතා සමගිනුයි කතාබහයි යෙදමින් සිටින්නේ. විශේෂයෙන්ම කියන්නට ඕනේ රණසිංහ අක්මියුන්න ගීත රචකයාගේ ගීත ජනගත කරන්නට මහජනතාව වෙතට මුසු කරන්නට දායකත්වය දැක්වූ සුවිශේෂී සංගීතඥයෙකු හැටියට විශාරද ප්‍රියන්ත වීරකෝන් මහතා අවිවාදයෙන් නම් කරන්න පුළුවන්. කුරුල්ලෙකුට වගේ මට ඉගිල්ලෙන්න පියාපත අහස් ගඟේ පියාඹන්න රට පුරාම සැරිසරන්න. කුරුල්ලෙකුට වගේ මට ඉගිල්ලෙන්න පියාපත අහස් ගඟේ පියාඹන්න රට පුරාම සැරිසරන්න. කුරුල්ලෙකුට වගේ මට ඉගිල්ලෙන්න පියාපතක්. සිරවුණුගේ පැල්ලට කොටුවි මැඩිය කුසේ ගත කරන්න බැහැ මට තව එලෙස ඉන්න මම ආසයි පියාඹන්න. ඔබට තියෙන ඔය නිදහස් අනේ මටත් ලබා ගන්න. කුරුල්ලනේ ඔබට වගේ පියාපතක් මටත් දෙන්න. දැනුම පොතපත මට පියාපත්ය මේ කටෝරය මට පියාඹන්න ඉඩ නොදේ. කුරුල්ලෙකුට වගේ මට ඉගිල්ලෙන්න පියාපත අහස් ගඟේ පියාඹන්න රට පුරාම සැරිසරන්න. කුරුල්ලෙකුට වගේ මට ඉගිල්ලෙන්න පියාපත අහස් ගඟේ පියාඹන්න රට පුරාම සැරිසරන්න. කුරුල්ලෙකුට වගේ මට ඉගිල්ලෙන්න පියාපතක්.